මීළඟට මා ඔබට ගෙන එන්නේ adverb indefinite frequency adverb එකක්. ඇත්ත මේ adverb එක පහත වාක්‍ය දෙකෙහි නිවැරදිව යොදලා තිබෙන වාක්‍යය කුමක්ද? බලන්න අංක 1 වාක්‍ය වන්නේ Have you ever eaten rice? අංක 2 වාක්‍යය වන්නේ Have ever you eaten rice? එතකොට මේ ඇඩ්වර්බ් එක යොදලා තියෙන ස්ථානය අනුව නිවැරදි වාක්‍ය වන්නේ මින් කුමක්ද? අංක 1ද අංක 2ද? කියන්න බලන්න. Have you ever eaten rice? හරිද? Have ever you eaten rice? හරිද? හොඳයි. මෙවැනි ඇඩ්වර්බ් අපි යොදාගන්නේ ඔක්සිලරි වර්බ් එකකට පසුව ඊළඟට ඊට යාබදව මේ ඇඩ්වර්බ් එක යොදනවා. එතකොට නිවැරදි වාක්‍ය වන්නේ have you ever eaten rice අංක 1.